Hello friends, කොහොමද ඔයගොල්ලන්ට හොඳින් ඉන්නවද? මේක තමයි ඇත්තම කිව්වොත් මගේ පළවෙනි වීඩියෝ එක. මේකට ඇත්තටම සබ්ස්ක්‍රයිබ් දීලා ඔයගොල්ලන්ට පුළුවන් විදිහට උදව් කරන්න. අද මං ගෙනාවේ ඒ ලොකු වීඩියෝ එකක් නෙමෙයි. රූට් එකෙන් මා හම්බන්තොට මොනරාගල අද යන්නේ. හරිද? හම්බන්තොට මොනරාගල යන්නේ. ඔයාලට කලින් මේ ගේම් එකේ හම්බන්තොට මොනරාගල දීපුම දවස්වල පොඩි අවුලක් තිබ්බ මේ ගේම් එකේ. අඩෝ ඒ අවුල හැදිලා නෑ යකෝ. මේකේ තමා ඇත්තටම මං වීඩියෝ එක මේක කියන්නම්. මේකේ තමා සල්ලි හොයන නියම තැන හම්බන්තොට. හම්බන්තොට මොනරාගල දාන්න බොයිස්. ආයිත් ඉතින් සල්ලි හොයනවා නම් කියාපු තැන මං මේක අයිනෙන් අල්ලන් යන්න. නැත්තම් බෑ බොයිස්. හරි එහෙනම් අපි යන්. හෝ. ඇත්තටම කිව්වොත් මං රෙකෝඩින් ඇප් එකක් හොයනවා බොයිස්. මේ මගේ ගාව තියෙන රෙකෝඩින් ඇප් එක හරියන. ඔය කට්ටිය දන්න තරමින් හොඳ රෙකෝඩින් ඇප් තියෙනවා නම් මේ මට දාන්න. එහෙනම් ගොඩ මං මේක ගේන්න මුල්ම වීඩියෝ එකෙන් මේක ගේන්න හේතුව වෙන මොකුත් නෙමෙයි. ගොඩක් කොල්ලෝ ආස ගේම් එකක් තමා ඩ්‍රයිවිං සිමුලේටර් ශ්‍රී ලංකා. තව ගේම් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒත් මෙව ෂෝට් ගේම් වෙන්නේ. ඒ මොකද මට හොඳ රෙකෝඩින් ඇප් එකක් නෑ. ඒක හින්දා උපරිම මං ගහන්නේ මේ මොකද්ද? මේ මං උපරිම ගහන්නේ විනාඩි 15 වීඩියෝ. මට මේ රෙකෝඩින් ඇප් එකේ ඊට වඩා රෙකෝඩ් කරන එක හරි අමාරුයි මේ ඇප් එකේ. ඒක හින්දා. හරි බොයිස් අපි යන්කෝ. සවුන්ඩ් ඇහෙනවද දන්නේ නෑ. ඇහෙනවා නම් අවුලක් නෑ. ඇහෙන්නේ නැත්තම් ලාවට වගේ ඇහෙනවා නම් ගානක් නෑ. මේ ගොඩක් වගේ ඇහෙන්නේ නැත්තම් තමයි ප්‍රශ්නේ. ඇහෙන්නෙම නැත්තම් ඉතින් අවුලක් නෑනේ නේ. මේ බස් එකේ නෝමල් ඔය දම්රජන වගේ බස් වල එන සවුන්ඩ් එකම තමයි එන්නේ. ලොකු නෑ. අඩෝ එහාට බලයන්කෝ. ඒත් එපා වෙනවා. අවන් තා ටිකක් යන්න හිටියේ නිකන් රියල් ලයිෆ් විදිහට යන්න කැමති කට්ටිය රියල් ලයිෆ් විදිහට මාතර මොනරාගල යනවා නම් කියන්න. රියල් ලයිෆ් විදිහට යන්න ඕන. වාහනේ තෙල් ගහන තෙල් ෂෙඩ් වලට දාලා කඩවලින් නවත්තලා කිරින්ද හැමතැනම සෙට් වෙන වගේ ගිහිල්ලා DJ තැනක ගහලා ඒ වගේ ඕන නම් DJ ගහනවා කියන්නේ සින්දුවක් දාන්නේ DJ පියන්ටි කැරල මේකේ. ඒව කැමති කට්ටිය ඉන්නවා නම් මට පහලින් කමෙන්ට් එකක් දාන්න කැමති කියලා. මම අනිවාර්යෙන් එහෙම වීඩියෝ එකක් ඊළඟට ගේන්නම්. අපි දැන් කට්ටියම මට දැන්ටම නම් හරියටම තැනක් නෑ මෙව්ව ගහන්න DJ ගහන්න හොයාගන්න. මං ඉඩ තියෙන තැනක් හොයාගන්නවා. ඔය කට්ටිය කැමති කිව්වොත් ඉඩ තියෙන තැනක් හොයාගන්න ඕන. හොයාගෙන එතන ගහන try එකක් දෙන්න ඕන. හරියට හරි හරි වැදුනා වැදුනා. කවදාවත් රෙද්ද මට මේක හරියටම මේ වංගුව ස්ලෝ කරන්න නැතුව යන වේගෙන්ම ගන්න බෑ. හරි. ට්වින් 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 ගත්සිමක්ෙන් ෆීලිං අඩෝ අඩෝ ගියා ෂේක් මෑන්. අයියෝ මේක වැටුණාම ආයෙත් උඩට ගන්නත් බෑ අමාරුයි. හරි බොයිස් මේ යන ගමනේ පොඩ්ඩක් අර කතා කරන්න නැති වුණාමත් වීඩියෝ එක දිහාම බලාගෙන ඉන්න ගියාමත් බෝර්. ඉතින් ඔන්ලයින් ගේමක් වගේ ඔය කට්ටිය දන්න online game. Online bus simulator Indonesia නැතුව ඔන්ලයින් ගේම් වගේ තියෙනවා නම් මට කියන්න. ඔන්ලයින් ගේම් වල කතා කරන්න තියෙන දේවල් ප්‍රමාණය වැඩි. අර දෙක වීල් එක පුදුමන් මේ වැදුනා විතරයි. පෙරළුණා කියන්නේ යකෝ අඩෝ. මට සිරි වෙන පෙරලිල්ලක්. අඩෝ. ඔන්ලයින් ගේම් ගැන එහෙම දන්නවා නම් කාර් ගේම්. ඔය කට්ටිය කැමති ගේම්. කට්ටිය කැමති ගේම් මට දාන්න මං ගේන්නම්. ඒ කියන්නේ සමහර කාලෙට නම් මම හැමතිස්සෙම වගේ ගේම් ප්ලේ. ඒ කියන්නේ මං කාලයක් තියෙනවා බොයිස්. මේ දවස්වල ඒ කියන්නේ එහෙම කියන්න බෑ ඒ කාලේ. මේ අවුරුද්ද මාර්තු වුණාට ලබන අවුරුද්ද මැයි වෙන්න පුළුවන් මේ කාලේ. එහෙම කාලයක් තියෙනවා බොයිස්. මං දාන. ඒ කාලෙට එක දිගට දාන හරියට හරි පෙරළුණා. පෙරළුණා, පෙරළුණා, පෙරළුණා. ගෑමට ඔය වගේ. DSSL. රෙද්ද මේකේ SNS group කියලා නෙමෙයිනේ ඩ්‍රම් රෙජිමන්ට් එකක්. ඒකෙත් රෙද්ද DSSL team එකක් ගහලා දම් රැජින බොරු එකක් කියලා තමයි මේකෙත් පෙන්නන්නේ. උන්ගේ දම් රැජිනක් වගේ නිකන් DSSL team කියලා ගහලා තියෙනවා. ඌ මේ යද්දන් නැත්තේ මොකක් හරි හිටලා ෂුවර් ඇන්ඩ් ෂොට් කියන්න පුළුවන් බං. මොකක් හරි හිටලා ඉස්සරහට මොකක් හරි වාහනයක් හිට්ටා. මට හිතෙන වාහනයක් වැදුනා. දැන් අතුරුදහන් වෙලා වාහනයක්. ෂුවර් එකට වාහනයක් වැදිලා තිබ්බේ. ඉස්සරහට. නැත්තම් පිකප් එක එහෙම නැති වෙන්නේ නෑ බොයිස්. සොකට් සෝපර් කියලා එහෙම නෑ. ඌ වැටිච්ච ගමන් උඩ යනවා. මට සිරි. විනාඩියක් දෙන්න බොයිස්, මං සුටුස් ගාලා ගිහිල්ලා එන්නම්.